LED LCD TV තාක්ෂණයත් එක්ක යන ඔයගොල්ලෝ වෙනුවෙන් අදත් ගෙනාවා අලුත්ම වීඩියෝ එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නා හොඳ ආකාරවම LED LCD TV වල මදර්බෝඩ් එකේ සහයෝගයක් නොමැතිව පවර් බෝඩ් එක ඔන් වෙන්නේ නැහැ කියලා. ඒකට හේතුව තමයි මදර්බෝඩ් එකෙන් සිග්නල් එකක් දෙන්න ඕන පවර් බෝඩ් එක ඔන් කරගන්න. ඉතින් මෙන්න මේ ප්‍රශ්නේදී ඕගොල්ලන්ට පවර් බෝඩ් එකේ රිපෙයාරින් එකක් කරගන්න බෑ මදර්බෝඩ් එකෙන් ගලවලා. ඉතින් අද මම ඕගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ඒ වගේ TV branded TV ගණනාවක පවර් බෝඩ් තනිවම ඒ කියන්නේ මව්කුවරුවේ මදර්බෝඩ් එකේ සහයෝගයක් නොමැතිව තනිව කොහොමද පවර් බෝඩ් එක ඔන් කරගන්න එක රිපෙයාර් කරගන්න අවශ්‍ය විදියට කියලා. ඉතින් වැඩි විස්තර කතා නැතුව කෙලින්ම අපි වීඩියෝ එකට යමු. ඉතින් අපි මුලින්ම ගේන්නේ JVC LT32G4 කියන පවර් බෝඩ් එක කොහොමද ඔන් කරගන්නේ කියලා. ඉතින් ඔයගලන්ට රූපරාමයේ පේනවා ඇති adjust කියන පින් එක සහ BL on කියන පින් එකයි on off කියන පින් එකට parallel high කරන්න ඕන. standby voltage එක 6 volt එකක් තියෙන්නේ. standby voltage එක 1 kilo ohms resistor එක කරා parallel සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට parallel සම්බන්ධ කරගෙන මේ බෝඩ් එකට voltage එක දුන්නාම මෙන්න මේ JVC LT32G4 කියන power board එක on වෙනවා. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්නේ sharp TV එකේ LED sharp TV එකේ LC50LE44.0M කියන power board එක කොහොමද on කරගන්නේ කියලා. මේ බෝඩ් එක ඔන් කරගන්න නම් පොඩි ටිකක් වැඩිපුර දෙයක් කරන්න වෙනවා. ඉතින් මේකේ මුලින්ම කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ 15 වෙනි පින් එකට AT 6 volt කියන පින් එකට 1K රෙසිස්ටර් එකක් පාසන්න ඕන. ඊට පස්සේ 4 වෙනි පින් එකට මේක සම්බන්ධ කරලා මේ විදිහට parallel 4 වෙනි පින් එකට දෙවෙනි පින් එකට light CTL කියන පින් එක සහ ඉන්වර්ටර් කියන පින් එක පළවෙනි පින් එකට පිළිවෙලට සම්බන්ධ කරන්න parallel සම්බන්ධ කරලා ඕගොල්ලන්ගේ පැනල් බෝඩ් එකට සමා වෙන්න පවර් බෝඩ් එකට වෝල්ටීයතාවය ලබා දෙන්න. අන්න ඒ අවස්ථාවේදී ඔයාගේ TV එකේ පවර් බෝඩ් එක විතර තනිවම ඔන් වෙනවා. ඊළඟට මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ Panasonic LED TV එකේ THL32C4T 4T කියන පවර් බෝඩ් එක කොහොමද ඔන් කරගන්නේ කියලා. ඉතින් මේකෙදි නම් හරි ලේසි පහසු ක්‍රමයක් තමයි ඕගොල්ලන්ට පාවිච්චි කරන්න තියෙන්නේ. මේකෙදි තියෙන්නේ J306 කියන පොයින්ට් එකට 1 kilo ohms resistor එකක් පාස්සලා ඉන්වර්ටර් on කියන එකට ඒ කියන්නේ 10 වෙනි පින් එකට එක වයර් එකකුත් 8 වෙනි පින් එක රිලේ කියන පින් එකට තව එකකුත් TV sub on කියන එකට තව වයර් එකකුත් parallel විදිහට එකිනෙක සම්බන්ධ කරලා power board එකට වෝල්ටීයතාවයක් ලබා දෙන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට වෝල්ටීයතාවයක් ලබා දුන්නට පස්සේ ඔයාගේ මෙන්න මේ power board එක on වෙනවා. ඊළඟට මම කියලා දෙන්නේ TCL power board එකට කොහොමද on කරගන්නේ කියලා. ඉතින් මේකෙදි නම් තියෙනවා dim කියන පින් එකට CI ohms resistor එක පාස්සලා ඊළඟට BL on කියන පින් එකට තවත් CI ohms resistor එක පාස්සලා ඊළඟට power on කියන එකටත් නැවත CI ohms resistor එක පාස්සලා මේ තුනම parallel කරලා 3.3 කියන පින් එකට ලබා දෙන්න ඕන. මේ විදිහට එකිනෙකට parallel සම්බන්ධ කරලා ඔයාට මෙන්න මේ power board එකට power ලබා දුන්නට පස්සේ motherboard එකේ support එකක් උදව්වක් නැතිව ඔයාගේ power board එක on වෙනවා. ඊළඟට මම කියලා දෙන්නේ සංයෝ LCD TV power board එක කොහොමද on කරගන්නේ කියලා. මේ power board එකේ අංකය තමයි LCD ඉරක් 32K30 සහ
LCD ඉරක් 32යි CA 95 කියන power board දෙක කොහොමද on කරගන්නේ ඔයගොල්ලෝ motherboard එකේ support එකක් නැතිව කියලා. මේ board එක on කරගන්න නම් පොඩ්ඩක් සංකීර්ණ වැඩක්. නමුත් මම ලේසියෙන් කොහොමද කරන්න කියලා දෙන්නම්. ඔයාලට ඉස්සල්ලාම සිද්ධ වෙනවා pin number 11 standby 5 volt එකට 220 ohms 3 watt resistor එකක් පාස්සලා ඒක අරගෙන කෙලින්ම පාස්සන්න ඕන 14 වෙනි pin එකේ ground එකට ඉස්සලා පාස්සලා ඉන්න ඕන. ඊළඟට 9 වෙනි pin එකට 1k resistor එකක් පාස්සලා පළවෙනි pin එකට PE on කියන එකට wire එකකුත් දෙවෙනි pin එක on off කියන pin එකට තව wire එකක් සම්බන්ධ කරලා මේ දෙක තුනම parallel කරලා අරගෙන ගිහිල්ලා ඔයාගේ LCD TV එකේ inverter board එකේ පළවෙනි pin එක තියෙනවා inverter එකේ තියෙන පළවෙනි pin එක VBRA කියලා. අන්නේ A pin එකට සහ දෙක BL on දෙවෙනි pin එක තුන්වෙනි pin එක VBRB මෙන්න මේ තුනට parallel සම්බන්ධ කරන්න ඕන. ඊළඟට ඔයාගේ ඉන්වර්ටර් බෝඩ් එකට ඒ කියන්නේ බෑක්ලයිට් ඉන්වර්ටර් බෝඩ් එකට සම්බන්ධ වෙන 24 වෝල්ටීයතාවයේ ඒකේ පවර් බෝඩ් එකට ග්‍රවුන්ඩ් එකට සහ 24ට පිළිවෙලින් සම්බන්ධ කරන්න ඕනේ. මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා පවර් දුන්නාට පස්සේ ඔයාගේ මේ LCD බෝඩ් එක පවර් බෝඩ් එක නිකම්ම on වෙනවා. ඊළඟට මම කියලා දෙන්නේ මෙන්න මේ power board දෙක කොහොමද on කරගන්නේ කියලා. Sony KLV 32යි CX 520 කියන board එක සහ KLV ඉරක් 40යි CX 520 කියන power board දෙක කොහොමද on කරගන්නේ කියලා. මුලින්ම කරන්න තියෙන්නේ පළවෙනි pin එක standby voltage එක යන පළවෙනි pin එක 3.31කට 1k resistor එක පාස්සලා ඊළඟට pin number 3ට power on කියන pin එකට ඊළඟ එක පාස්සලා ඊළඟ එක BL on ඒ කියන්නේ pin number 11ට පාස්සන්න මෙන්න මේ විදිහට එකිනෙකට සම්බන්ධ වෙන parallel ආකාරයට සම්බන්ධ කරලා ඔයාගේ power board එකට වෝල්ටීයතාවයක් ලබා දුන්නාම ඔයාට පුළුවන් මෙන්න මේ Sony KLV numbers එක තියෙන power board එක on කරගන්න motherboard එකේ ආධාරයක් නොමැතිව. ඊළඟට මම කියලා දෙන්නම් LG 39 LN 54.2 එතකොට LG P 37 39 ඉරක් 13යි PL 1 LG P39391-13 PE1 කියන එක සහ LG P4 2-23 PL1 කියන මෙන්න මේ power board සියලු මේවා on කරගන්නේ කොහොමද කියලා.